Welcome to EPL channel. VeRO unauthorized in which item එකක් eBay එකේ list කරන්න එපා මේක මම list කරන්න එපා කියලාම දාලා තියෙන සිංහලෙන්ම දාලා තියෙන ඒක තව පොඩ ඇඟට වදින්නම මොකද දැන් markets open වෙනවා අපිට හැම කෙනෙක්ටම ඉතින් මේවා නොකර ඉන්න ඕන මේක premier brand එකක් ලොකු brand එකක් මහත් ආස brand එකක් මේක කරන්න බෑ awareness එකකින් මේක තමයි build up කරන්නේ මේ වගේ තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න VeRO remove යටතේ ඊට අමතරව දෙයක් බෙදා ගන්න තියෙනවා නම් වටි කියලා තියෙන දෙයක් තියෙනවා නම් එවන්න ඒකත් මම හැකි විදිහට බෙදා ගන්නවා right මේක Marvel වලින් තමයි Marvel entertainment පේනවා ඇති ඒකෙන් තමයි complain කරලා තියෙන්නේ ඒකෙන් තමයි අයින් කරලා තියෙන unauthorized item එකක් we have to remove your listing because it didn't follow our VeRO unauthorized item policy unauthorized copies or counterfeits are illegal and not allowed on eBay right එතකොට මේක කරන්න බෑ කියන එක තියෙන්නේ මොකද්ද මේ Marvel එක යන item එක මාත් Marvel කරන ගොඩක් action figures එහෙම sell කරනවා හැබැයි මම Marvel කියලා පෙන්නලා දීලත් නැහැ හැබැයි මේකෙදි මේ සහෝදරයාත් mention කරලා තිබ්බේ නැහැ ඉතින් මේකට මම හිතන design එකටයි එකටම තමයි මේක අහුවෙලා ඇත්තේ මෙන්න මේ වගේ cap එකක් God will judge our enemies කියන එකේ තමයි නම තියෙන්නේ අත ඒ විදිහට නමක් දාලා තිබ්බා. ඉතින් මේක Punisher කියන එකේ තියෙන එකක්. ඉතින් Punisher කියන වචනේත් පාවිච්චි කරලා තිබ්බා. ඉතින් ඒකට දන්නේත් නැහැ හරියට. වැදිලා තියෙනවා. ඉතින් මේ product එක නොකර ඉන්න කවුරු sell කරන්න ඉන්න ඕන. ඒක තමයි වැදගත් වෙන්නේ. right list එකට add කරගන්න try කරන්න යන්න එපා. Marvel කියන එක කරන්න පුළුවන්. Marvel කියන product ගොඩාක් කරන්න පුළුවන්. හැබැයි Marvel කියන වචනේ mention කරන්න යන්න එපා. ඒ සම්බන්ධව තියෙනවා brand කියලා branded awareness කියලා playlist එකක් තියෙනවා ඒක branded items කියලා මට හරියට playlist එක නම මතකත් නැහැ ඒකේ තියෙනවා ඔය franchise වල නම් use නොකර sell කරන විදියක් ගැන කියලා අන්න ඒක පොඩ්ඩක් refer කරන්න එහෙම කරන්න ඉන්න කෙනෙක් ඉන්නවනේ මොකද super heroes කියන category එකේ ගොඩක් items sell කර හැකි නිසා right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක EPL hub ඒක subscribe කරන්න යක්ෂයා channel එක තියෙනවා යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට ජය and all the very best bring model to Sri Lanka happy selling